මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔන්න අපි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ වෙනස්ම රසකින් වෙනස්ම ආකාරයට හදන බණ්ඩක්ක ව්‍යංජනයක්. මේ බණ්ඩක්ක ව්‍යංජනේ ගොඩාක් රසවත්. ඉතින් අපි බලමු කොහොමද මේ බණ්ඩක්ක ව්‍යංජනේ හදන්නේ කියලා. මේ සඳහා අවශ්‍ය දේවල් තමයි මේ තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේ බණ්ඩක්ක ව්‍යංජනේ හදන්නේ කොහොමද කියලා. මේ සඳහා අපි අරගෙන තියෙනවා බණ්ඩක්ක ග්‍රෑම් 500. බණ්ඩක්ක ටික හොඳින් හොදලා වතුර බේරෙන්න තියලා මේ ආකාරයට බණ්ඩක්ක දිගට කපා ගන්න ඕනේ. ඊළඟට සිහින්ව කපාගත් ලූණු, කොටුවට කපාගත් තක්කාලි ගෙඩි දෙකක්, ඒ වගේම රම්පේ කරපිංචා, කුරුඳු පොතු, ඒ වගේම උම්මලකඩ කුඩු ස්වල්පයක්. මේ තියෙන්නේ අඹරාගත් සුදු ලුණු ඉඟුරු. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා පොල්කිරි කෝප්ප දෙකක්. මුලින්ම අපි දිගට කපාගත්ත බණ්ඩක්ක ටික බැද ගන්න ඕනේ. බණ්ඩක්ක ටික බැද ගන්න භාජනයක් ලිපේ තියලා එයට පොල් තෙල් එකතු කරන්න. පොල් තෙල් ටික රත් වුණාට පස්සේ බණ්ඩක්ක ටික හොඳින් බැද ගන්න. බණ්ඩක්ක සාමාන්‍ය ප්‍රමාණයට බැදුනට පස්සේ බණ්ඩක්ක ටික ඉවත් කරගන්න. ඊට පස්සේ වාජනය නැවතත් ලිපේ තියලා එයට පොල් තෙල් මේස හැඳි 3ක් පමණ එකතු කරන්න. පොල් තෙල් රත් වුණාට පස්සේ අබ තේ හැන්දක් පමණ එකතු කරන්න. අපි ටික පිපුරුනාට පස්සේ අඹරාගත් ඉඟුරු සුදු ලුණු මිශ්‍රණය මෙයට එකතු කරන්න. ඊළඟට රම්පේ කරපිංචා, කුරුඳු පොතු එකතු කරන්න. ඊළඟට සිහින්ව කපාගත් ලුණු එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරන්න. දැන් උම්මලකඩ කුඩු එකතු කරන්න. මෙතන උම්මලකඩ කුඩු තේ හැඳි දෙකක් තියෙනවා.
ඊළඟට මෙයට ලුණු එකතු කරන්න. ලුණු එකතු කරලා හොඳින් කලවම් කරන්න. දැන් කොටුවට කපාගත් තක්කාලි එකතු කරන්න. මෙතන අපි තක්කාලි ගෙඩි දෙකක් අරගෙන තියෙනවා. ඊළඟට මිරිස් කුඩු තේ හැඳි 3ක් පමණ එකතු කරන්න. ඊළඟට ගම්මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරන්න. ඊළඟට කහ කුඩු තේ හැන්දක් එකතු කරන්න. අපි මේ සඳහා භාවිතා කරන්නේ අඹරාගත් කහ. මෙතන අඹරාගත් කහ තේ හැන්දක් තියෙනවා. ඊළඟට 3-5 කුඩු තේ හැන්දක් පමණ එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරන්න. ඊළඟට පොල්කිරි කෝප්ප 2 මෙයට එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරන්න. කලවම් කරලා මිනිත්තු 5ක් පමණ පොල්කිරි ටික රත් වෙනකම් තියන්න.
පොල් කිරි ටික රත් වුණාට පස්සේ අපි බැදගත් බණ්ඩක්කා මෙයට එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරන්න. කලවම් කරලා පියනකින් වහලා මිනිත්තු 10ක් පමණ මද ගින්දරේ පිස ගන්න. හොඳයි. දැන් අපේ බණ්ඩක්කා ව්‍යංජනය හදලා ඉවරයි. ඔයාලත් මේ විදිහට බණ්ඩක්කා ව්‍යංජනය හදලා බලන්නකෝ කොහොමද රස කියලා. ඒ වගේම වීඩියෝ එක පිළිබඳව ඔයාලගේ අදහස් පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකෙන් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට්ස් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යාම සඳහා අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් අපව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.